Hello everyone. දැන් අපේ WhatsApp group එකේ අදහල් තියෙන ප්‍රශ්නයක් කෙස් වර්ධනයට මොකද්ද ගන්න ඕන tablets කියලා. දැන් tablet ගන්නවා කියන්නේ මෙතන අහන්නේ විටමින විශේෂයෙන් perfectil biotin වර්ග තියෙන ඔය pharmacy වලට ගියාම තියෙනවා කෙස් වර්ධනයට කියලා. දැන් ඒව ගන්න ඕනද කියන එක තමයි අහන්නේ. දැන් hair transplant කරනවා කියන්නේ ස්ථිර විසඳුමක්. ඒ හිටවන කෙස් ටික වැවෙනවා. ඒ හිටවන්නේ වටේ කෙස්න ඒක පැලවෙන්න දුන්නොත් දින 10ක් දුන්නාම ඒ ටික ඉවෙන් පැලවෙලා ඉබේම වැවෙන්න පටන් ගන්නවා. මාස 6ක යනකොට 60ක් ඒ වගේ වැවල් තියෙනවා මාස 12 18ක් යනකොට සම්පූර්ණයෙන් ඒ හිටු ප්‍රදේශේ වැවල් තියෙන්න ඕන. ඒක කරන්නේ වටේ කෙස්නේ. ඒකයි මේකේ සාර්ථකය. දැන් තියෙන කෙස් ආරක්ෂා කරන්න තමයි විශේෂයෙන්ම අපි කාර්යක්ෂම වෙන්න ඕනේ. ඒකට ඇත්තටම දේවල් දෙකක් කරන්න පුළුවන්. එකක් Finasteride 0.25 ද්‍රාවණය අල්ලන්න පුළුවන්. ඒක දිනපතා උලට ගන්න තියෙන්නේ. අපෙන් ඔක්සිජන් එක හරහා නොමිලේ හම්බ වෙනවා. ඒකත් එක්කම දැන් පෝෂණය. දැන් පෝෂණය පැත්ත බැලුවම අපිට කෙස් වලට විශේෂයෙන් අවශ්‍ය වෙන්නේ ප්‍රෝටීන සහ විටමින් කිහිපයක් අවශ්‍යයි. A, B, C, D and E. ඒ ටික සාමාන්‍යයෙන් අවශ්‍යයි. ඒකත් එක්කම මැංගනීස්, සින්ක් සහ අයර්න්. මේවා තමයි ඇත්තටම අවශ්‍ය දේවල්. විටමින් B වල තියෙනවා බයොටින්. ඒක කෙස් වලට අත්‍යවශ්‍ය මේ විටමින් B සංඝටකයක්. ඉතින් දැන් ඒ ටික නිසියාකාරව පෝෂණයෙන් හම්බ වෙනවා නම් කෙස් වර්ධනය වෙනවා. විශේෂයෙන් ටැබ්ලට් වර්ග ගත යුතු නැහැ. බයොටින් කියලා පිටින් මේ ටැබ්ලට් එකක් අරගෙන BY කියලා එකකින් විශේෂ ප්‍රයෝජනයක් නැහැ. ඊටු ටික හම්බ වෙන්නේ නැත්තම්. ඒ කියන්නේ බයොටින් විතරක් අරගෙන මදි. ඉතින් ඊට වඩා හොඳ අතිරේකයක් තියෙනවා බැලන්ස් කියලා. ඒක ඇත්තටම හොඳයි. මේක පිටරට ගන්න තියෙනවා. ඔය ඉන්ටර්නෙට් එකේ එහෙම දකින්න පුළුවන්. අපෙන් ගන්න පුළුවන් ඊට අසුළු මුදලකට ඒකත් ගන්න පුළුවන්. ඒක කැමත් එක මිශ්‍ර කරන්න දෙන්න. එතකොට ඒකේ කෙස් වලට අවශ්‍ය සේරම මේ සංගරවල තියෙනවා. ඒ කියන්නේ අවශ්‍ය පෝෂණය නිසියාකාරව හම්බ වෙනවා. ඉතින් ඒකත් එක්කම ප්‍රෝටීන වැඩි කරන්න හොඳම දේ තියෙන බිත්තර දෙකක් කන එක. ඉතින් මොකද දවසට බිත්තර දෙකක් කොලෙස්ටරෝල් නැත්තම් ෆැමිලියල් කොලෙස්ටරෝලීමියා වගේ කොලෙස්ටරෝල් දෙයක් නැත්තම් කොලෙස්ටරෝල් ප්‍රශ්නයක් නැහැ බිත්තර දෙකක් කවයි කියලා. ඉතින් බිත්තර දෙකක් කන්න ඒක තම්බන්නත් පුළුවන්, පැදලා ගන්න පුළුවන්, ඔම්ලට් හදන්න කිසිම ගැටලුවක් නැහැ. මේ ගන්න තමයි තියෙන්නේ. කන්න තමයි තියෙන්නේ. ඉතින් අතන එච්චරයි කරන්න ඕන කෙස් වලට. ඒ ටික කරොත් කෙස් ටික ගන්න පුළුවන්. යන්නක නවත්ත ගන්න එක තමයි ලොකුම දේ. ඉතුරු හරිය. ඒ කියන්නේ හිටවු නැති හරිය යන්නක තමයි නවත්තන්න ඕන. ඒකට ඉතින් අර ඒ අපි පොඩ්ඩක් කාර්යක්ෂම වෙන්න ඕන. ඉතින් උපදේශ අවශ්‍ය නම් ඕනලා කරන්න අපෙන් කිසිම අය කිරිවන්නේ නැහැ. ඇවිල්ලා අපිව හම්බෙන්න keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. keshatransplant